සිකුරාදායින් අවසන් වූ සතියක කාලය තුළ ශ්‍රී ලංකාවේ කොරෝනා රෝගය පැතිරීමේ වේගය 82%ක් බව ජාත්‍යන්තර සමීක්ෂණයක් පෙන්වා දෙයි. නිතිපතා කොරෝනා රෝගය ගැන පරීක්ෂණ කරන සුප්‍රකට වර්ල්ඩ්මීටර්ස් වෙබ් අඩවිය නිකුත් කළ නවතම වාර්තාවේ මේ බව සඳහන්. දකුණු ආසියාවේ සිසු රටවල් ගත් කල සතියක් තුළ වැඩිම කොරෝනා වර්ධන වේගය පෙන්වන්නේ නේපාලයයි. ඒ වර්ධනයේ ප්‍රතිශතය 105%කි. රෝගීන් බහුලව වාර්තා වන ඉන්දියාවේ දැන් කොරෝනා පැතිරීමේ වේගය 111ක මට්ටමේ පවතී. ඒ දකුණු ආසියාවේ අඩුම රෝගීන් වර්ධනයයි. ශ්‍රී ලංකාව ළඟට දකුණු ආසියාවේ වැඩියෙන්ම කොරෝනා පැතිරෙන රට මාලදිවයිනයි. ඒ සතියක වර්ධනය වේගය 69%කි. එසේම ඉන්දියාවට පසු දකුණු ආසියාවේ අඩුම කොරෝනා වර්ධන වේගය සටහන් කරන්නේ බ්‍රූතාන රාජ්‍ය විසිනි. එහි සතිපතා රෝගීන් වර්ධන වේගය 116%කි. ගත වූ සතියක කාලය තුළ ලොව වැඩිම කොරෝනා පැතිරීමේ වර්ධනය පෙන්වා ඇත්තේ පේරු අයිලන්ඩ් දූපත් රාජ්‍යයේ. එහි රෝගීන් වර්ධන වේගය 500%කි. මේකේ සමීක්ෂණ වාර්තාව අනුව ගත වූ සතියේ ලෝකයේම රෝගීන් වර්ධනය 103%කි. ලොවපුරා මරණ 91,596ක් සිදුව තිබේ. එම සතියේ සුවපත් වූ රෝගීන් ගණන 4,382කි. ඒ සමස්ත රෝගීන් ගණනෙන් 108%කි.